ආ DIG Nalaka D Silva කොහමද මේ සංචාරක හෝටල් වලින් නිකන් කන්න පුරුදු වෙලයි කියලා ආරංචියක් ආවා. ඇත්තද? මේ අර ඔයා ගාලුණු වටුන ඇල්ල සංචාරක පොලිසිය OIC, එතකොට අපේ නියෝජ්‍ය පොලිස්පති ඇල්ලේ ගිය වෙලාවේ හෝටල් වලින් මේ DIG ට කන්න කෑම ඉල්ලුවයි කියලා ආරංචියක් ආවා. මොකක්ද ආලෝ මේ? ඇත්තද කියන්නේ ඒකට පෙත්සමකුත් ගාලලු නේද මිනිස්සු නිකන් කන්න ඉල්ලුවයි කියලා. මොනවද ඔය පඩියක් ගන්න එකේ නිකන් කන්නේ මිනිස්සුන්ගේ මේ? අර ඔයාගේ ආරක්ෂක නිලධාරියා සකුණ SI මේ එයාටත් පට්ට කේස් ගොඩක් තියෙන නේද ඔයි ඈ? අර ගොඩකවෙල මේ ගෑනු ළමයෙකුට ලිංගික අතවර කළා ළමා කාන්තා කාර්යාංශයේ පරීක්ෂණයකුත් පවත්වනවා නේද? නේද? ඈ? මොකද හලෝ දවසේ තියන් ඉන්නේ ඔය මේ රේපිස්ලානේ තියන් ඉන්නේ ඔයාගේ සිකියුරිටි ගාඩ් හැටියට. මොකද ඔය? මේ ඔයාගේ ඔෆිස් එක තියෙන්නේ කොළඹ වරාය ළඟ නේද? එතනට අර එන හොර සිගරට් එහෙම පන්නලා පට්ට ගේමක් ගන්නව නේද? ඔය අර ඔයාගේ මේ බිස්නස් එක අරන් යන්නේ අර ඔයාගේ තව ඉන්නේ හෙන්චයියෙක් රාමනායක. එතකොට සකුණ SI දෙන්නට දෙනවා ගේම ගානට නේද? සිගරට් ටික එළියට ගෙනිහිල්ලා විකුණලා මේ පොඩි කමිෂන් එකක් දෙනවා දෙන්නටත් නේද? බිස්නස් එක ලෙසට කරගෙන යනවා ඔයා නේද? ඈ මේ අර ඔයාගේ හොර කෑල්ල ටීචර් තාම ඉන්නවද? ඒක හොඳට කරගෙන යනවා කියලා ආරංචි. උදේ හවස බස් වෙනව නේද? ඈ මොනවද අලෝ පවුලක් ඉන්නව නේද ඇත්තට? ඈ හොර කෑලි තියන් ඉන්න එපා. චාටර් ඔය ඕවර් තමයි කර්ම පලිසන් දෙනවා. තව ටික දවසක් යනකොට ගෑණි පවුලට මේ හොර වැඩ කරනකොට. හරිද? ඒ හින්දා හොර කෑලි ගගහ ඉන්න එපා. ඕවා පොලිසියේ ඉන්නකොට අනිත් එක වයසයි නේද? ළමයිනුත් ඉන්නව නේද? ඒ ළමයින්ටත් ලැජ්ජයිනේ ඔයි. ඔය කෑලි තියන් ඉන්නකොට. එහෙනම් හෙටත් තමම ඔයාට තව විස්තර ටිකක් දෙන්නම් DIG Nalaka Silva ඈ. එහෙනම් අපි ගියා.